ඇත්තටම ජපන් යන්න බලන් ඉන්න ඔයා මෙන්න මේ දේවල් දෙක ගැන දැනන් හිටියද? අංක 1 ජපන් භාෂාව. අංක 2 ඔයාගේ වීසා එක. මේ දේවල් දෙකම කලබල නැතුව හරියටම දැනගෙන තිතටම කරගන්න ඔයා එන්න ඕනේ Trust International Japanese Language Institute එකෙන් කරන ඕපන් සෙමිනාර් එකට. එදාට එන ඔයාට පුළුවන් ජපන් යන්න air tickets, gift vouchers, special discounts වගේම ජපන් යන්නයි ස්ථාවර වෙන්නයි අවශ්‍ය හැම දේම ඔයාගේ කරගන්න. එහෙනම් එදාට අත පිරෙන්න තෑගිත් අරගෙන ජපන් යන්න මතක ඇතුව පහළ තියෙන WhatsApp අංකයට මැසේජ් එකක් දාලා ඔයාගේ සීට් එක අදම වෙන් කරගන්න. ජනවාරි 25 ඉරිදා හරියටම උදේ 9ට කඩවත ඉන්ද්‍රා හොටෙල් එකට.